Hello guys, welcome back to my YouTube channel. අදම මම ඔයාලට අරගෙන ආවේ day in my life vlog එකක්. මම පොඩ්ඩක් අසනීප වෙලා හිටපු නිසා මගේ කටහඬ පොඩ්ඩක් වෙනස්. මම උදේම මේ ලෑස්ති වෙන්නේ කැම්පස් එකට යන්න. ඉතින් මම ඔයාලට මගේ ස්ටඩිස් ගැන කිව්වොත් මම මොන්ට යුනිවර්සිටි එකේ ෆැෂන් ඩිසයින් ෆස්ට් ඉයර් ස්ටුඩන්ට් කෙනෙක්. දැන් මම මගේ දවල් කෑම එකත් අරගෙන අපේ අම්මත් එක්කලා කැම්පස් එකට යන ගමන්. මේ තියෙන අපේ යුනිවර්සිටි එන්ට්‍රන්ස් එක. ඉතින් මම මගේ යාළුවොත් එක්කලා දැන් ඇතුළට යන ගමන් තමයි ඉන්නේ. ඉතින් අපිට පොඩ්ඩක් ලෙක්චර්ස් වලට ලේට් වෙලා තිබ්බ නිසා අපි ඉක්මනට ඉක්මනට ගියා. මේ ඉන්නේ මගේ යාළුවා මනීෂා. දැන් අපි මේ යන්නේ අපේ ලෙක්චර් රූම් එකට. අපි යනකොට නම් ඉතින් අපේ අනිත් යාළුවා ටික නම් ඇවිල්ලා තමයි හිටියේ. හරි. ඔන්න දැන් ලෙක්චර්ස් නම් ඉතින් ඉවර වුණා. අපිට ආයෙත් ලෙක්චර්ස් නම් තියෙන හවස. ඊට කලින් අපිට බැච් මීටින් එකකුත් තියෙනවා. මේ දවස්වල නම් ඉතින් අපේ සෙකන්ඩ් සෙමෙස්ටර් එක පටන් ගත්ත ගමන්ම නිසා ගොඩාක් වැඩ තියෙනවා අපිට කරන්න. මම සතියක්ම ලෙඩ වෙලා හිටමු නිසා මට සතියකම වැඩ කවර් කරගන්නත් තියෙනවා. ඉතින් ඒකට මගේ යාළුවා මට උදව් කරනවා කියලා කිව්වා. මේ ඉන්නේ මගේ යාළුවා ටික. හරි. දැන් ඉතින් අපි ඔන්න කන්න තමයි හදන්නේ. හයි ළමයි. මොනා කරන්නත් ඉතින් කාලා ඉන්න එපැයි. ඔන්න බලන්නකෝ ඉතින් ඔයාලත් මේ විදිහට නේද ඔයාලගේ යාළුවොත් එක්කලා කෑම කන්නේ. මේ විදිහට ඉතින් යාළුවොත් එක්කලා කෑම කද්දී වෙනස්ම රසයක් තමයි දැනෙන්නේ. මට ඉතින් මගේ ඉස්කෝලේ කාලෙත් මතක් වෙනවා. ඉතින් කෑම කාලා අර මං ඔයාලට කලින් කිව්ව බැච් මීටින් එකටත් ගිහිල්ලා දැන් මේ ආයෙත් අපේ හවස ලෙක්චර් එකට යන ගමන් තමයි මේ ඉන්නේ. හවස ලෙක්චර් එකට යන කලින් මම ඔයාලට කිව්වේ මම කලින් අසනීප වෙලා හිටියා කියලා. ඉතින් මට මගේ රිච් ලෙක්චර්ස් ටික මගේ යාළුවා ටික එකතු වෙලා මට කියලා දුන්නා. අපේ සෙකන්ඩ් ලෙක්චර් එකට ආවා. බලන්නකෝ ඉතින් තාම ඉතින් අපි විතරයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් ළමයි කැම්පස් ලයිෆ් එක කියන්නේ හරිම සුන්දර දෙයක්. ඉතින් මේ එක්ස්පීරියන්ස් එක ඔයාලා හැමෝටම අත්විඳින්න ලැබෙන්න කියලා මම මේත් එක්කම ප්‍රාර්ථනා කරනවා. ලෙක්චර් එක ඇතුළතදී නම් අපිට වීඩියෝස් ගන්න බෑ. ඒ වුණාට මම ඔයාලට පෙන්වන්න පොඩි වීඩියෝ කෑල්ලක් ගත්තා. අනේ ඉතින් ලෙක්චර්ස් ඉවර වෙලා අපි ගෙදර යන්න තමයි දැන් මේ හදන්නේ. ඉතින් මම ගෙදර යද්දී හොඳටම කළු කරලා පහින්නත් ලෑස්ති. මෙන්න බලන්නකො මං එනකන් කවුද බලාගෙන ඉන්නේ කියලා. මේ ඉන්නේ මගේ රැම්බෝයි රැච්චි. හැමදේ පාට එක්කෙනාගේ නම රැච්චි. සුදු පාට එක්කෙනාගේ නම රැම්බෝ. ඉතින් හැමදාම මම එනකන් ওই විදිහට බලාගෙන ඉන්නවා. බලන්නකෝ මේ දෙන්නගේ තියෙන ආදරේ. ඉතින් රැවෙලා මට බණකිදරකටත් යන්න තිබ්බා. බණකිදරින් කාලා මගේ යාළු අක්කවත් හම්බ වෙලා ගෙදර ඇවිල්ලා බීම් එකක් බීලා කැම්පස් එකේ වැඩත් කරලා නිදාගත්තා. ඉතින් අපි ආයෙත් දවසක හම්බෙමු. Good night.